Hi Bon, SHS Academy YouTube channel එකට එහෙම නැත්නම් sinhals පුහුණු පාසලට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝදී සාකච්ඡා කරන්නේ chess board එකේ තියෙන cent එකේ වැදගත්කම. chess board එකේ cent එක කියලා හඳුන්වන්නේ d5, d4, e4 සහ e5 කියන කොටු. ඉතින් මේ කොටු තමයි chess board එකේ cent එක කියලා හඳුන්වන්නේ. ඒ වගේම මේ කොටු ආසන්නයෙන් අපිට තවත් කොටු කිහිපයක් සලකන්න පුළුවන්. cent එක ආසන්නයේ තියෙන කොටු විදිහට මේ කොටුවලත් අපිට අපේ ඉත් එක්ක තියන්න පුළුවන් නම් ඇත්තට මේක ප්‍රායෝගිකව ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් chess board එකේ center එක කියලා හඳුන්වන්නේ මේ කොටු හතර e4 e5 සහ d4 d5 කියන කොටු හතර. ඒ වගේමයි මේ කොටු ආසන්නයේ තියෙන කොටු වල අපේ ඉත් එක්ක තියන්න පුළුවන් නම් අපිට ඒක ඉතාමත් වාසිදායක වෙනවා. විශේෂයෙන්ම center එකේ අපේ ඉත් එක්ක තියන්න පුළුවන් නම් ඒක ගොඩක්ම වාසිදායක වෙනවා. ඒ වගේමයි queen කෙනෙක් center එකේ ඉන්නවා නම් එයාට පාලනය කරන්න පුළුවන් පිහිටීම් විවෘතයි නම් queen වරේ ගමන් මාර්ගය ඇහිරලා නැත්නම් එයාට පාලනය කරන්න පුළුවන් කොටු 27ක්. ඒ වගේමයි එයා chess පූර්වයේ මුල්ලක නම් ඉන්නේ මෙයා පාලනය කරන කොටු 21යි. ඒ වගේම bishop කෙනෙක් chess board එකේ මැද ඉන්නකොට center එකේ ඉන්නකොට එයා පාලනය කරන කොටු 13ක්. හැබැයි එයා මුල්ලකට හිර වුණොත් පාලනය කරන කොටු 7යි. ඒ වගේම knight කෙනෙක් center එකේ හිටියොත් කොටු 8ක් පාලනය කරනවා. octopus කියලා කියන්නේ මොකද කොටු 8ක් පාලනය කරන බූවලෙක් වගේ. හැබැයි එයා මුල්ලක නම් ඉන්නේ කොටු 2යි පාලනය කරන්නේ. හැබැයි මේක රුක්වරයට අදාළ වෙන්නේ නැහැ. රුක්වරයා මුල්ලක හිටියත් chess board එකේ මැද හිටියත් එයා පාලනය කරනවා කොටු 14ක්. දැන් අපි බලමු පිහිටීමක්. මේ පිහිටීමේදී කොහොමද කළු පිළ center එක තමන්ගේ වාසියට හරව ගන්න කියලා. මේ පිහිටීමේදී කළු පිළට ඇදීම් වාරයේ හිමිවල තියෙන්නේ. කළු පිළ කොහොමද center එක තමන්ගේ වාසියට හරව ගන්න. මෙතෙන්ද වලට පේනවා සුදු පිළේ center එක attack කරන ඉත් එක්ක ඉන්නේ මේ c3 කොටුවෙන් knight වරය විතර එයා කොටු දෙකකට පහර දෙනවා. හැබැයි මේ c3 කොටුවේ ඉන්න knight වරයා කොටු දෙකකට පහර දුන්නාට කළු පිළේ ඉත්තොත් මේ කොටු වලට පහර දීලා තියෙන නිසා අපිට ඒ ඉත්ත center එකට attack කරපු ඉත් එක්ක විදිහට ප්‍රායෝගිකව සලකන්න අමාරුයි. ඉතින් කළු පිළේ ඉන්නවා d4 කොටුවේ bishop කෙනෙක්. ඒ වගේමයි e5 කොටුවේ queen කෙනෙක්. මේ queen වරය සහ bishop වරයා center එකේ ඉන්නේ. center එකේ කොටුවක ඉන්නේ. ඉතින් queen වරේ ඉන්නේ e5 කොටුවේ center එකේ කොටුවක්. ඒ වගේමයි bishop වරයා ඉන්නේ d4 කොටුවේ ඒකත් center එකේ කොටුවක්. ඉතින් මේ ඊට දෙන්නේ center එකේ. ඒ වගේමයි center එක ආසන්නයේ කොටුව වෙන f5 සහ c6 කොටුවලත් කළු පිළේ ඉත්තු ඉන්නවා. ඒ වගේමයි center එකේ ෆයිල් එකක් වෙන e ෆයිල් එකේ කළු පිළේ රුක් වරයා ඉන්නවා. ඉතින් මේ රුක් වරයාට අනාගතයේදී ප්‍රතිවාදී පිළේ රජතුමාට ප්‍රහාරයක් එල්ල ගන්න පුළුවන් වුණොත් e ෆයිල් එක ඕපන් කරගෙන ඒක ගොඩක් ප්‍රයෝජනවත් දෙයක්. ඉතින් කළු පිළට සාමාන්‍යයෙන් ගත්තට පස්සේ පිහිටීමේදී වාසියක් තියෙනවා කියලා අපිට සලකන්න පුළුවන්. ඒකට හේතුව තමයි කළු පිළ ඉත්තු ගොඩක් ඉන්නේ center එකේ. center එක කළු පිළ පාලනය කරනවා. ඒකෙන් ලැබෙන වාසිය තමයි එයාට වැඩි කොටු ගන්නක් තමන්ගේ ඉත්තන් මගින් පාලනය කරන්න පුළුවන්. වැඩි කොටු ගන්න පාලනය කරනවා කියන්නේ ඒක ඇත්තටම වාසිසහගතයි. ඉතින් මේ පිහිටීමේදී මම හිතනවා ඔයාලා උත්තරේ හොයන්නද කියලා queen f4 ඇදීමෙන් කළු පිළට ඉතාමත් පහසු පිහිටීමක් ලබා ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි කළු පිළ තරජනය කරනවා මෙතන f2 කොටුවට ඇවිල්ලා සුදු පිළ රජතුමාව checkmate කරන්න. ඉතින් මෙතෙන්දී ප්‍රධාන වශයෙන් කාසල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් rook f1 ඇදීම ක්‍රීඩා කරන්න පුළුවන්. rook f1 ඇදීම ක්‍රීඩා කරොත් අපිට සලකන්න පුළුවන් queen h4 ඇදීම. දැන් අපේ queen වරේ attack කරොත් g3 ඇදීම ක්‍රීඩා කළා මේ g3 කොටුවට ආපු pawn වරය අපිට පුළුවන් අපේ queen ගෙන් h3 කොටුවේ අනාරක්ෂිත pawn වරව කපන්න. දැන් ඔයාලට පේනවා මෙතන c6 කොටුවේ knight වරයට පුළුවන් e5 කොටුවට ඇවිල්ලා d3 කොටුවට එන. ඊට පස්සේ bishop වරයා අපේ knight වරයව කැපුවොත් pawn වරයාගෙන් මේ knight වරයව කපලා discover check එකක් එල්ල කරන්න පුළුවන් සුදු පිළේ රජතුමාට. ඉතින් මේ හේතුව නිසා queen c1 ඇදීම අනිවාර්යයෙන්ම ක්‍රීඩා කරන්න වෙනවා. දැන් අපි අපේ අදහස ක්‍රියාත්මක කරනවා. ඒක තමයි knight e5 ඇදීම. අදහස තමයි knight f3 එහෙම නැත්නම් knight d3 තමයි ගොඩක් accurate move එක. මේ ඇදීම් දෙකෙන් එකක් ක්‍රීඩා කරලා e ෆයිල් එක ඕපන් කරගන්න එක. මෙතෙන්දි කළු පිළට ප්‍රතිචාර දක්වන සුදු පිළ knight d5 ක්‍රීඩා කළා. දැන් අපි knight d3 ක්‍රීඩා කරමු. මොකද ඒක තමයි ගොඩක් accurate ඇදීම. දැන් c card d2 ක්‍රීඩා කරොත් අපි ක්‍රීඩා කරන්නේ e card d3. මේ bishop වරයා ඉන්නේ pin වීමකට ලක් කරලා. ඉතින් මම pin ගැන වීඩියෝයක් කරලා දෙනවා කලින්. ඔයාලා SHS Academy YouTube channel එකට ගිහලා ඒක බලන්න. ඉතින් දැන් bishop වරයා pin වෙලා ඉන්නේ. ඒ වගේම pawn වරයා bishop වරයාට attack කරලා තියෙනවා. ඉතින් මෙතෙන්දී knight e3 උත්සාහ කරන්න පුළුවන්. knight e3 උත්සාහ කරොත් අපි ගන්නවා මෙතන b2 කොට වෙන bishop වරයාව. දැන් queen cut b2 ඇදීමට පස්සේ මේ පිහිටීමේදී අපිට පුළුවන් bishop වරයාව දිනා ගන්න d cut e2 ක්‍රීඩා කරලා. ඒ වගේමයි දැන්
king cut e2 වලට පස්සේ මෙන්න e3 කොටු වෙන knight වල දැන් pin වුණා. ඒ වගේමයි සුදු පෙර රජතුමා දැන් එන්නේ center එකේ. අපිට තියෙන මෙයාව attack කරන එක. ඉතින් අපිට මේ attack එක continue කරන්න පුළුවන් rook a d8 trade කළා. center file දෙයක් වෙන e සහ d file වල කළු player rook කරුණ දෙනා ඉන්නවා. e8 කොටු සහ d8 කොටුවේ. ඒ වගේම bishop වල f5 කොටු වෙනවා center එකට තාමත් ආසන්නෙන්. coin වලටත් check ප්‍රහාර කිහිපයක් එල්ල කළා center එකට එන්න පුළුවන්. ඉතින් කළු player අනිවාර්යයෙන්ම තරමක positional advantage එකක් තියෙනවා මේ පිහිටීමේදී. ඒ වගේමයි අපි බලමු queen f4 ඇදීමට පස්සේ castle කරොත් මොකද වෙන්නේ කියලා. castle කරොත් අපිට පුළුවන් සුදු පිළ රජතුමාව attack කරන්න bishop cut h3 trade කළා. අපි මෙතන bishop cut h3 හරහා අපේ bishop sacrifice කළා. සුදු පිළ රජතුමාගේ king side එක open කරගන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ පිහිටීමේදී g cut h3 ඇදීම trade කරොත් අපිට පුළුවන් queen g3 check එක ඕනනම් එල්ල ගන්න. මොකද f2 කොට ඉන්න pawn වරයා pin වෙලා ඉන්නේ. ඉතින් අපි pin ගැන කරපු වීඩියෝ එකේදී මේ pattern එක අපි සාකච්ඡා කරා. දැන් මේ check එක ඉවත් කරන්න නම් ප්‍රතිවාදී පිළ රජතුමාට යන්න වෙනවා h1 කොටුවට. දැන් අපි කරන දේ තමයි queen card h3 check එක check ප්‍රහාරය ඉවත් කරන නම් king g1 ඇදීම අනිවාර්යයි. මෙතනදී අපි ක්‍රීඩා කරන එක්තරා විශේෂ ඇදීමක්. ඒක තමයි rook e5. rook වරයා center එකේ හිටියේ. ඉතින් ඒ හින්දා අපිට එයාව ඉතාමත් පහසුවෙන් attack එකට ගෙන්න ගන්න පුළුවන් වුණා. ඉතින් කළු පිළ රජතුමාට අනිවාර්යයෙන්ම මේ පිහිටීමේදී පරාජය වෙන්න සිද්ධ වෙනවා. මේ හේතු නිසා g cut h3 ඇදීම ට්‍රේඩා කරාට පස්සේ අපිට ඉතාමත් වාසිදායකයි පිහිටීම. හැබැයි අපිට තවත් ඇදීමක් ට්‍රේඩා කරන්න පුළුවන්. ඇදීම් කිහිපයකින් checkmate කළාම දාන්න එක තමයි bishop e5 ඇදීම. ඉතින් මේ queen සහ bishop ගේ බැටර් එක ප්‍රයෝජනවත් වෙනවා. කළු පිළට checkmate කරන සුදු පිළේ රජතුමාව. ඉතින් rook e1 වගේ ඇදීමක් මෙතෙන්දී try කරලා බලන්න පුළුවන්. හැබැයි queen h2 check king f1 queen h1 වලට පස්සේ සුදු පිළේ රජතුමා checkmate වෙනවා. ඉතින් දැන් ඔයාලා දැක්කා center එකේ තමන්ගේ ඉත්තන් තියාගත්තාම යම්කිසි පිළකට ලබා ගන්න පුළුවන් වාසිය කොච්චරද කියලා. අපි දැන් සාකච්ඡා කරමු center එකේ වාසිය අරගෙන ජයග්‍රහණය කරපු එක්තරා තරඟයක් ගැන. මේ තරඟය ආරම්භ වෙනවා e4 ඇදීම ක්‍රීඩා කළා. මේ e4 ඇදීමෙන් d5 කොටුවට පහර දෙනවා center එකේ වැදගත් කොටුවක්. ඒ වගේමයි තමන්ගේ bishop වරයාගේ සහ queen වරයාගේ ගමන් මාර්ග විවෘත කරගන්නත් සුදු පිළ සමත් වෙනවා මේ e4 ඇදීම හරහා. දැන් මේ පිහිටීමේදී කළු පිළේ ප්‍රතිචාරය e5 ඇදීම එයා attack කරනවා d4 කොටුවට. ඒ වගේමයි තමන්ගේ bishop වරයාගේ සහ queen වරයාගේ ගමන් මාර්ග විවෘත කරගන්නවා. knight f3 e5 කොටුව ඉන්න pawn රැව attack කරනවා. මෙතෙන්ද knight f6 trade කරලා අපේ e4 වලට attack කරන්න පුළුවන්. ඊට අමතරව knight f3 ඇදීමේදී bishop d6 වගේ ඇදීම නම් trade කරන්න එපා. මොකද ඒකට හේතුව queen side එක කළු පිළේ සම්පූර්ණයෙන් block වෙනවා. මේක සුදු පිළට ඉතාමත් වාසි සහගතයි. ඉතින් එයාට පුළුවන් bishop c4 c3 වගේ ඇදීමක් trade කරලා මේ වාසිය තහවුරු කරගන්න. ඉතින් knight f3 වලට හොඳම defense එක විදිහට සැලකෙන්නේ knight c6 ඇදීම. e5 කොට වෙන pawn රට ආරක්ෂාව සලසනවා. ඒ වගේමයි d4 කොටුවට attack කරනවා. bishop c4 bishop වරයා පිටතට ගන්නවා. castle එක සූදානම් කරනවා සුදු පිළේ king side එකේ. ඒ වගේම bishop වරයා සමාන f7 කොටුවට attack කරනවා. bishop c5 කළු පිළේ අදහස සමානයි. f2 කොටුවට attack කරනවා. ඒ වගේමයි castle එකත් පොඩ්ඩක් යා ලෑස්ති කරන්න හදනවා. මේ පිහිටීමේදී සුදු පිළ c3 ට්‍රේඩා කරනවා. මේ ඇදීමේ අදහස d4 ට්‍රේඩා කරලා මේ bishop වරයාට attack කරන එක. ඒ වගේම center එකේ pawn majority එකක් pawn වරු කිහිප දෙනෙක් තබා ගන්න එක. මෙතෙන්දී කළු පිළ reply එක වෙන්නේ knight f6. ඔන්න දැන් සුදු පිළේ c3 ඇදීමේ අදහස ක්‍රියාත්මක කරනවා. ඒක තමයි d4 ඇදීම. bishop වරයාට පහර දෙනවා. ඒ වගේමයි pawn වරයාටත් පහර දෙනවා. ඉතින් කළු පිළ තමන්ගේ pawn රාගෙන් d4 කොටුවට අපේ pawn රාව කපනවා. දැන් සුදු පිළ තමන්ගේ pawn රාගෙන් කපලා c කොටුව හිටපු pawn රාගෙන් ඒ d4 කොටුවට pawn රාව කපලා center එකේ තරමක් හොඳ stable වේගයක් පවත්ව ගන්නවා. දැන් center එක pawn වරුන්ගෙන් attack කරලා තියෙනවා. දැන් මේ පිහිටීමේදී කළු පිළ ට්‍රේඩා කරන bishop b6 ඇදීම. ඔයාලා online game 100ක් ගත්තොත් අනිවාර්යයෙන්ම 10කටවත් මේ variation එක නම් ට්‍රේඩා කරලා ඇති. ඉතින් හැබැයි මෙතන c cut d4 ට්‍රේඩා කරලා පස්සේ ගොඩක් accurate ඇදීම වෙන්නේ bishop b4 check එක. මේක තමයි standard method එක. දැන් bishop d2 bishop cut d2 knight cut d2 ඊට පස්සේ මේ පිහිටීමේදී d5. මේක තමයි standard method එක මේ center එකට attack කරන
දැන් ඔයාලට පේනවා e cut d5 knight cut d5 ඇදීම වලට පස්සේ සුදු පිළට තමන්ගේ pawn රු දෙදෙනා අහිමි වුණ සෙන්ට් එකේ. ඒ වගේමයි d5 කොටුවේ ඉන්නේ තනි වෙච්ච pawn කෙනෙක්. තනි වෙච්ච pawn කෙනෙක් කියලා කියන්නේ දෙපැත්තේ ෆයිල්ස් වල තමන්ගේ පිළේ pawn රු නැති pawn රු. ඉතින් මෙයාලට කිසිම ආරක්ෂාවක් වෙනත් pawn කෙනෙක්ගෙන් ප්‍රායෝගිකව සපයන්න අමාරුයි. සමහරට වෙනත් pawn කෙනෙක් අතල ෆයිල් එකකට යම්කිසි කැපීමක් සිදු කළා આવොත් ආරක්ෂාව සපයන්න පුළුවන් නේරෙන්න. මේ තනි වෙච්ච pawnලා ගොඩක් වෙලාවට ඉත්තන්ගෙන් ආරක්ෂා කරන්න යනවා. ඉතින් මේ විදිහට ඉත්තන් කපා ගන්න පුළුවන් නම් ඒක සමහරට අපිට ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. කොහොම හරි c cut d4 ඇදීමට කලබල ප්‍රතිචාරය bishop b6. මේක ඔයාලගේ ඔන්ලයින් ගේම්ස් වලදී ගොඩක් එන්න පුළුවන් ඇදීමක්. මේකට අපි කොහොමද ප්‍රතිචාර දක්වන්නේ? අපිට සෙන්ටර් එකේ හොඳ බලයක් තියෙනවා. අපේ c4 කොටුව ඉන්න bishop වරයා ඇටැක් කරලා තිනවා d5 කොටුවට. ඒ වගේම අපේ pawn රු දෙනත් මේ කොටුව වලට ඇටැක් කරලා තිනවා. අපේ knight වරයා d4 කොටුවට ඇටැක් කරලා තිනවා. ඒ වගේම e5 කොටුවට. ඉතින් මේ ඇඩ්වාන්ටේජ් එක අපි කොහොමද තවත් වැඩි කරගන්නේ? අපිට තියෙන හරිම සරල දෙයක් ගන්න. මේ සෙන්ටර් එකේ ඉන්න pawn රු දෙදෙනා තව චුට්ටක් ඉස්සරහට තල්ලු කරන එක. අපි ට්‍රේඩ් ගන්න තියෙන්නේ d5 ඇදීම. දැන් මේ d5 ඇදීමට කලබල ප්‍රතිචාර දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්. එකක් තමයි knight a5 ඇදීම. bishop වරයාව ඇටැක් කරනවා. හැබැයි මේ පිහිටීමේදී bishop d8 ට්‍රේඩ් ගාට පස්සේ අපිට පේන දෙයක් තමයි e4 කොට වෙන pawn එක ආරක්ෂා වුණා විතරක් නෙමෙයි කලබලට තරජනයකුත් තියෙනවා b4 ඇදීම හරහා. ඉතින් එයාගේ knight වරයා ගොඩක් වෙලාවට අහිමි වෙන්නත් පුළුවන්. මේ හේතු නිසා කලබල ට්‍රේඩ් කරනවා knight e7 ඇදීම. දැන් අපි මොකද්ද කරන්නේ? අපි තවදුරටත් අපේ ඇඩ්වාන්ටේජ් එක ඉස්සරහට තල්ලු කරනවා. ඒක තමයි e5 ඇදීම ට්‍රේඩ් කරලා අපි සිදු කරන්නේ. කලබල ට්‍රේඩ් කරනවා knight e4 ඇදීම. මෙතෙන්දී අපි තර්ජනයක් අත්විදිනවා. ඒක තමයි bishop වරයා සහ knight වරයා f2 කොටුව ඇටැක් කරලා තිනවා. ඉතින් මේක අපි කොහොමද ඉවත් කරගන්නේ? ඇත්තටම අපි මේ තර්ජනය ඉවත් කරන්නේ නැහැ. ඒ වෙනකොට අපි කලබලේ queen side එක විකෘති කරනවා d6 ඇදීම ට්‍රේඩ් කළා. දැන් c cut d6 ඇදීම අනිවාර්යම ඇදීමක්. මොකද මේ පිහිටීමේදී c cut d6 ඇදීම ට්‍රේඩ් නොකර knight cut f2 වගේ ඇදීමක් ට්‍රේඩ් කරොත් queen b3 ඇදීමට පස්සේ ඉතාමත් විශාල ඇඩ්වාන්ටේජ් එකක් සුදු පිළට තියෙනවා. මොකද king side attack එක තියෙනවා. මෙතන වල් පේනවා bishop cut f7 ඇදීම. ඒ වගේම මේ පිහිටීමේදී bishop cut f2 ඇදීම ට්‍රේඩ් කරොත් අපිට පුළුවන් king f1 ට්‍රේඩ් කරන්න. දැන් c cut d6 ට්‍රේඩ් කරලා ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. මොකද e cut d6 වලට පස්සේ ඉතාමත් විශාල ඇඩ්වාන්ටේජ් එකක් සුදු පිළට තියෙනවා. උදාහරණයක් විදිහට මෙතෙන්දී knight වරයාව බේර ගන්න උත්සාහ කරොත් knight f5 වගේ ඇදීමක් ට්‍රේඩ් කරලා අපිට පුළුවන් ඉතාමත් විශාල ඇටැක් එකකට යන්න bishop cut f7 check එක ප්ලේ කරලා මෙතනදී කලබලට බෑ bishop වරයාව කපන්න. ඉතින් bishop වරයාව කැපුවොත් queen d5 check එක හරහා විශාල ඇටැක් එකකට මුහුණ දෙන්න වෙනවා කලබලට. මේ පිහිටීමේදී කලබලට ප්‍රධාන වශයෙන් king f8 සහ king f6 ඇදීම් ට්‍රේඩ් ගන්න පුළුවන්. king f8 ට්‍රේඩ් කරොත් අපි ට්‍රේඩ් කරනවා queen cut f5 check එක. දැන් queen f6 වලට පස්සේ queen cut e4 වලට වෙනවා. සුදු පිළට තාමත් පහසුයි මේ පිහිටීම. සුදු පිළට knight වරයෙක් වාසි. ඒ වගේමයි මේ පිහිටීමේදී king f8 ට්‍රේඩ් නොකර king f6 ඇදීම ට්‍රේඩ් කරොත් අපි ට්‍රේඩ් කරන්නේ queen cut e4 ඇදීම. දැන් rook e8 වගේ ඇදීම ට්‍රේඩ් කරොත් අපි bishop g5 check එක හරහා ඉස්කු එකක් එල්ල කරලා තිනවා. ඉතින් මෙතෙන්දී king f7 තමයි ප්‍රායෝගිකව ට්‍රේඩ් කරන්නේ. එහෙම නැත්නම් king g6 ඇදීම ගොඩක් වෙලාවට. දැන් අපි ට්‍රේඩ් කරනවා bishop e7 ඇදීම. අපි queen වරේ දිනාගන්නේ නැහැ. මෙතෙන්දී rook cut e7 ඊට පස්සේ d cut e7 queen cut e7 queen cut e7 knight cut e7 වල පස්සේ king cut f2 සුදු පිළට ඉතාමත් වාසි ඉත්තන් අතින් ගත්තට පස්සේ ඉතින් අපි variations කිහිපයක්ම බැලුවා. කලබල ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි කලබලේ ප්‍රධාන දේ වෙන්නේ c cut d6 ඇදීම. මෙතනදී අපි මොකද්ද කරන්නේ? අපි නැවතත් knight වරයාට පහර දෙනවා e7 කොටුවෙන්. knight ගන්නවා f2 කොටුවේ හිටපු අපේ pawn වරයාව. ඒ වගේම තර්ජනයක් කරනවා අපේ queen වරේ සහ rook වරයා attack කළා. අපි මෙතෙන්දී මේකට දක්වන ප්‍රතිචාරය තමයි queen b3 ඇදීම. මේ queen b3 ඇදීමේදී අපි තර්ජනයක් සිදු කරනවා. මේ තර්ජනය තමයි king side එක attack කරන එක bishop cut f7 check එක හරහා. කළු පිළ මේක ගැන හිතන්නේ නැහැ. ට්‍රේඩ් කරනවා knight cut h1 then bishop cut f7 check king f8 bishop g5. තර්ජනය හරින් ප්‍රබලයි. ඒ වගේමයි මේ පිහිටීමේදී කළු පිළ පරාජය පිළිගන්නවා. තර්ජනය තමයි bishop cut e7 check එක. අතර මේක check එකක් නෙමෙයි. මේක checkmate එකක්. මේ checkmate එක නවත්වන්න නම් knight වරයාව පිටතට ගන්න වෙනවා. knight වරයා ඉන්නේ පින්වීමකට ලක් වෙලා. මොකද queen වරයාගේ ඉදිරියෙන් ඉන්න knight වරයා
බිෂොප් වරයාගේ ප්‍රහාරය වළක්වගෙන. හැබැයි නයිට් වරයා ඉවත් කරනවා චෙක්මේට් එක නවත්වන්න නම්. ඉතින් යා ක්‍රීඩා කරනවා නයිට් F5 වගේ ඇදීමක්. දැන් බිෂොප් කට් D8 බිෂොප් කට් D8 ඇදීම වලට පස්සේ අපිට පුළුවන් සාමාන්‍ය විදිහට නයිට් C3 වගේ ඇදීමකින් මේ පිහිටීම ඩෙවලොප් කරලා ඊටමත් පහසු පිහිටීමක් ලබා ගන්න. මොකද අපිට ක්වීන් කෙනෙක්ගේ වාසිය තියෙන අපිට ගියේ බිෂොප් වරෙක් සහ රුක් වරෙක් විතරයි මේ ක්වීන් දිනා ගන්න. ඉතින් මේ වගේම තමයි නයිට් F5 නැතුව නයිට් C6 try කරලා බලන්නත් පුළුවන්. නයිට් C6 try කරොත් බිෂොප් කට් D8 බිෂොප් කට් D8 වලට පස්සේ අපිට ආපහු නයිට් C3 වගේ ඇදීමකින් පිහිටීම බිල්ඩ් කරන්න පුළුවන්. අපිට තාමත් බිෂොප් කෙනෙක් සහ ක්වීන් රුක් කෙනෙක් විතරයි අඩු වුණේ. හැබැයි අපිට ක්වීන් කෙනෙක් දිනා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේ පිහිටීම විවෘතයි. ඉතින් ඒ හින්දා අපිට පුළුවන් ඒක උපරිම තත්වයකට අරගෙන ඉන්න මේ තරඟයේදී. දැන් ඔයාලා දැක්කා සෙන්ට් එකේ වැදගත්කම. ඉතින් අපි චෙස් ගේම් එකක් පටන් ගන්නදී සෙන්ට් එක අපේ පෝන් ළමගෙන් අල්ල ගන්න පුළුවන් නම් ඒක ගොඩක් ප්‍රයෝජනවත් දෙයක්. මුලින්ම අපි උත්සාහ කරන්න ඕන පෝන් ළමගෙන් සෙන්ට් එක අල්ල ගන්න. ඊට පස්සේ පිහිටීම ඩෙවලොප් කරන්න උත්සාහ කරන්න ඕන. ඒකයි සුදු පිළ ගොඩක් වෙලාවට E5 D5 වගේ E4 D4 වගේ ඇදීම්. ඒකම කළු පිළ E5 D5 වගේ ඇදීම් ආරම්භයේදී ක්‍රීඩා කරන්නේ. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයාලා කැමතිම චෙස් ක්‍රීඩිකාව කවුද කියලා මේ වීඩියෝ එක පහින් සඳහන් කරන්න. ඉතින් සම්පූර්ණ වීඩියෝ බලපු ඔයාලට ආයෙත් ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. SHS Academy YouTube channel එකට.